ආයුබෝවන්. අද 2022 ජූලි 19 වෙනිදා අඟහරුවාදා ඡන්ද 69,24,255ක සමස්තයෙන් 52.25ක මහා ජනවරම මහා ජනතා පරමාධිපත්‍ය ත්‍රස්තවාදයෙන් පරාජය කරලා ඒ කියන්නේ ජංගි අරගලයෙන් පරාජය කරලා ඉතිරි කාලය සඳහා අනුප්‍රාප්තික ජනාධිපති කෑල්ලක් තෝරගන්න හදන අසිරිමත් මොහොත. මේ යෝජනාව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂට හිටපු පක්ෂ යෝජනාවක් නෙමෙයි. ඔහු තමයි මේ ජංගි අරගලේ නිෂ්පාදකවරයා. නිෂ්පාදකවරයා කිව්වට මෑන් දන්න නිෂ්පාදනයක් නෑ. මෑන්ව දාලා කරපු නිෂ්පාදනයක මෙරට නිෂ්පාදකවරයා. අද ශ්‍රී ලාංකේය ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසයේ ඉතාමත්ම පරාජිත දවසක්. සියතින් ගෙල සිඳගන්න ඔන්න මෙන්න ශ්‍රී ලාංකේය රාජ්‍ය. ගෝඨා ගෝහෝම් ශ්‍රී ලාංකේය රාජ්‍ය බිඳින කළු මෙහෙයුම ගැන තවදුරටත් අද අතිශය තීරණාත්මකයි. ඊළඟ ජනාධිපතිවරයා ඒ කියන්නේ මේ කිටි කාලය සඳහා තෝරගන්න තරවුකරුවා පොදු අපේක්ෂකයෙක් වෙන්නත් බැරි නෑ. තව ටික වෙලාවකින් අපට ඒ ගැන තීරණයක් ගන්න පුළුවන්. හැන්ද වෙනකොට නවදිල්ලියේදී සර්වපාක්ෂික ඉන්දීය සාකච්ඡාවක් පැවැත්වෙනවා. මේ රටේ තත්ත්වය විමසා බලන්න. ඒ කියන්නේ මේ වෙනකොට ඉන්දියාව කියලා ඇති ඉන්දියානු තානාපති කාර්යාලය හරහා මතකනේ. මීටි ස්මාර්ට් හාදයා ගෝපාල් බාග්ලි වොෂින්ටන් කොළුව ඉන්ඩෝ පැසිෆික් ඒජන්ට් චීන තරවුකරුවා ශ්‍රී ලාංකේය රටට එරෙහි වොෂින්ටන් පුත්‍රයා යලි කියනවා. වොෂින්ටන් පුත්‍රයා ඔහුගේ මව්බිම අමරිකා එක්සත් ජනපදයේ මිලින්ද මොරගොඩ අවශ්‍ය උපදෙස් දැන් ලබා දීලා ඇති. අපේ එව්වෝ කරන්නේ ඒ කියන ඒවා තමයි. අභ්‍යන්තර ප්‍රතිවිරෝධතා හරහා රට බේරුණොත් තමයි. තවත් ඓතිහාසික තත්ත්වයන් තිබෙනවා. බලමු. කොහොම හරි මේ වෙනකොට ඉන්දියාව සියල්ල සැලසුම් කරලා තියෙන ඇමරිකාවත් එක්ක චීන ඔළුව කසකස තමන්ගේ ඊළඟ මොහොත ගැන කල්පනා කරනවා. China one belt one road into Pacific. කට පාඩමෙන් මතක තියාගන්න. වෙන කිසිවක් මේ කතාවේ නැත. යස්සේ ඉන්දියාවේ නවදිල්ලිය කේන්ද්‍ර කරගත්ත වෙනම ජංගි අරගලයක් ක්‍රියාත්මක කරන්න පටන් අරන් තියෙන්නේ. එයත් ජංගි අරගලයක්. හැබැයි ඉන්දීය රාජ්‍යයට එරෙහිව නෙමෙයි, ඉන්දීය රාජ්‍යයේ යට ශ්‍රී ලාංකේය රාජ්‍යයට එරෙහිව. මල මගුලක් කොයි මායා ජෝන් කියලා ක්‍රීඩිකාවක් තමයි වැඩේට බහැලා ඉන්නේ. KYS නමින් තමයි සංවිධානගත වෙන්නේ. අපි ඇය ගැන කතා කරමු. මායා ජෝන් මාර ඇම්මක් ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ ජංගි අරගලේ ගැන. කවදාවත් වෙච්ච නැති වැඩක්. ඔබට හිතෙන්න ඉඩ තියෙනවා අන්තරේ කොල්ලෝ කියන්නේ වසන්ත මුදලි ගියලා ලහිරු වීරසේකරලා ඔවුන්ම මෙහෙවන කුමා ගුණරත්නම්ලා දැන් ජාත්‍යන්තරය පිළිගන්නවා. අය ඒ නිසා ඉන්දියාවෙත් ඔවුන්ගේ ශාඛාවක් පිහිටුවා තිබේය කියලා. එහෙම මගුලක් නෙවෙයි මේ. ඊටාම පැහැදිලිව ශ්‍රී ලංකේය රාජ්‍ය බිඳින කළු මෙහෙයුමට ඉන්දීය රාජ්‍ය වලිග කෑල්ලක් හදන විදිහ. උතර මතක තියාගන්න. අපි අහුවෙලා ඉන්න ජංගි අරගලය. දැන් ජංගි අරගලය කියලා කියනකොට ඔබට කේන්ති යනවන්නේ. මේ පට්ට බොරු වටහා ගන්න උදාහරණ කීපයක් මේ තීරණාත්මක අසිරිමත් සොඳුරු දවස පටන් ගන්න මොහොතේ අපි සාකච්ඡාවට ගන්න ඕන. දවස පටන් ගන්නවා කිව්වට දැන් පටන් අරගෙන ඉවරයි. අපේ සංවාදයේ පටන් ගන්න මොහොතේ ජංගි අරගලේ ප්‍රධාන ජංගිකාරයෝ 3 දෙනෙක්. දැන් ප්‍රධාන කතා නායකයෝ බවට පත් වෙලා තියෙනවා ජංගි අරගලෙත්.
අනිත් ජංගිකාරයෝ ඉරිසියාවේ බැරුවා ඉරිසියාවේ පැලෙන්න හදනවා. රතිඳු සේනාරත්න නොහොත් රැට්ටා ඩිලාන් සේනානායක සහ අවිෂ්ක විරාජ් කෝනාර කියන ජංගි අරගලකාරයෝ තුන්දෙනා ගැන තමයි මේ කතාව. පහුගිය දවසක ලංකා බැංකුවේ යුනියන් ප්ලේස් ශාඛාවේ නව ගිණුම් තුනක් මේ ජංගිකාරයෝ තුන්දෙනා ආරම්භ කරලා තියෙනවා. කතාවේ හැටියට පහුගිය ජූලි 15 වැනිදා දින 4කට කලින් මේ ගිණුම් තුනටම විදේශයක සිට රුපියල් ලක්ෂ 150 බැගින්, ඒ කියන්නේ රුපියල් කෝටි 1.5 බැගින් ලක්ෂ 450ක් කෝටි 4.5ක් බැර වෙලා තියෙනවා. එදාම ඒ කියන්නේ මේ මුදල් බැර වෙච්ච මුදල් වැටිච්ච දවසේම සුදු පැහැති ප්‍රියස් වර්ගයේ මෝටර රථයකින් තුන්දෙනා ඇවිල්ලා සංගාල සල්ලි ටික මළුවල දාගෙන ගිහින් තියෙනවා. බැංකු නිලධාරීන් අහලා තියෙනවා කොහොමද මේ මුදල් ලැබුණේ? එහෙම අහනවා. එය බැංකුවේ අයිතියක්. මේ සෙට් එක කියලා තියෙනවා මේ අරගලේ සල්ලි අපි අරගලකාරයෝ අනම්මනම් කරොත් දන්නවනේ බැංකුව වට කරනවා. අනේ බැංකුකාරයෝ බය වෙලා බිම බලාගෙන ජූලි 9 වෙනිදා මතක් වෙන්නේ නැති. හාපූ කියලා ෂේප් වෙලා. පස්සේ කොහොම හරි වැඩි ලීක් වුණා. කතාවේ හැටියට දැන් දන්නේ නැහැ ජනමාධ්‍ය වාර්තා කරන විදිහට පොලිස්පතිවරයාගේ නියෝගයේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශනය පටන් ගන්න. විමර්ශන කෙසේ වෙතත් මේ සිද්ධිය ගැන අපි තරේ සලකා බැලිය යුතුයි. අපි එක දිගටම කිව්වනේ ජංගි අරගලයට විදේශ තරවුකරුවන් මුදල් පොම්ප කරනවා කියලා. සමහරව විශ්වාස කෙරුවේ නැහැ. ඔය තවම අපි දන්නේ ටිකයි. චූට්ටන් කෑල්ලයි. අපි බලමු සිදුවන්නේ කුමක්ද? ශ්‍රී ලාංකේය රාජ්‍ය බිදින ජංගි අරගලය මිරිහානින් පටන් අරගෙන පියවරෙන් පියවර ඉදිරියට එනකොට අපි මේ සියල්ල ඔබට කියන්න පටන් ගන්නවා. ওই මැද්දේ තවත් කතාවක් එනවා, කතා කෑල්ලක්. පව් ඉතින් මේ කතා ඇහෙනකොට දුකත් හිතෙනවා. දමිතා අබේරත්නත් මාස 11ක් හිර වෙලා තිබිච්ච තමන්ගේ වාහන ලීසින් එක ටග්ගාලා ගෙව්වා කියලා සමාජ මාධ්‍ය වාර්තා කරනවා. ඌවා ලීක් කරන්නේ තරහට. නැතු රට ගැන හිතලා නෙවෙයි. ඉරිසියාවට. කොහොම හරි මණ්ඩලේ කචල් වලින් හරි මේ සියල්ල හෙළිදරව් වීම හොඳ එකක්. ජංගි අරගලය කියන්නේ ශ්‍රී ලාංකේය රාජ්‍යයට එරෙහිව ඩොලර් පොම්ප කරලා කරන වැඩක්. ඇමරිකාව ඉන්දියාව වැඩි අනිවාර්යයෙන්ම ඉන්නවා. චීනුත් කන කස කස අවශ්‍ය තැන් වලින් වෙට්ටු දාලා වැඩේට සෙට් වෙනවා. එහෙමයි වැඩේ වෙන්නේ. වැඩේ කියන්නේ ඊටාත්ම කෙටි වීඩියෝ සටහනක් සමාජ මාධ්‍ය තුල සැරිසරනවා. ඊයේ රාත්‍රියේදී එය අරගෙන නිදහස් channelයට දාලා පස්සේ අයින් කෙරුවා below the belt වගේ හිතෙන හින්දා. සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකවරයා මොකක් හරි සාකච්ඡාවක් අවසන් වෙලා මේ රැට්ට කියන හාදයට වඳිනවා. ඇත්තටම වඳිනවා. රැට්ට හිටගෙන ඉන්නවා සජිත් ප්‍රේමදාස මීටත් වැඩිය පල්ලෙහාට නැවිලා වඳිනවා. රැට්ටට. මොකද්දොයි මේ රට? දැන් ඊටාම පැහැදිලිින් රැට්ට කියන්නේ කවුද කියලා. රැට්ටද පැට්ටද මොකක්ද එක කියලා අපි කියන්න පටන් ගත්තනේ. සමාජ මාධ්‍ය තුල කියවෙනවා අර පැතුම් කර්නර් කියන එක හැංගිලාලු. පොලිසියෙන් හොයනවලු. දන්නේ නැහැ. පාර්ලිමේන්තුවට කෙලින්න ගිහිල්ලා දැන් නීතිය ක්‍රියාත්මක වෙනවා. රනිල් අලයක් නෙවෙයි මොලයක්. සෙල්ලම එහෙ මෙහෙ වුණොත් මෑන් ටිකක් තදයි. ඒ අනුව කොහොම හරි මෑන් හැංගිලා කියලා ආරංචියක් තියෙනවා. දන්නේ නැහැ. දන්නවනම් කියන්න. wanted ලු පැතුම් කර්නර්. බොරු නම් කියන්න. මේ හාදින්ටත් කියන්නේ මේ තොරතුරු වැරදි නම් වහාම අපේ ජංගම දුරකථන හැම වෙලෙම සමාජ මාධ්‍ය තුල සෙල්ලම් කරගෙන ඉන්නේ වහාම ප්‍රකාශයක් කරන්න ඕන නම් සම්මුඛ සාකච්ඡාවක් දෙන්නම් මුහුණට මුහුණ කතා කරන්න. ඒ අතරතුර රටේ වෘත්තීය සමිති මාෆියාවේ
ඉදිරිපෙළ තරවුකාරයෙක් විදිහට රටම දන්න රවි කුමුදේශ් ගැනත් හිතා ගන්න බැරි වීඩියෝ සටහනක් එහා මෙහා වෙනවා. අතිශය වැදගත්. අමුතු මාර කතාවක් කියවෙනවා රවි කුමුදේශ් කියන්නේ. රවි කුමුදේශ් කියන්නේ මේ වෙලාවේ ඊළඟ ජනාධිපතිවරයා තෝරන්න වැඩ කරන ඉදිරිපෙළ ක්‍රීඩකයෙක්. YouTube වැඩසටහන ඉදිරිපත් කරන්නයක් වන එක්තරා කාන්තාවක්. ඇය අභියෝග කරනවා රවි කුමුදේශ්ට. ඇය කියනවා රවි කුමුදේශ් ඉපදුනේ යාපනයේ. LTT සහාය ලැබෙන සැඟවුණු පුද්ගලයෙක්. ඔහුගේ පියා සර්වන මුත්තු, අම්මා කමලා මුත්තයියා, මේනක ශ්‍රී රොහාන් තම්බිරත්නම් සහ අනූෂ ප්‍රශාන්තන් තම්බිරත්නම් කියලා සහෝදරවරු දෙන්නෙක් රවි කුමුදේශ්ට ඉන්නවා. සහ රවි කුමුදේශ් කියන නම ඔහුට දැම්මේ LTT සංවිධානයෙන් කියලා. දන්නේ නැහැ. රවි කුමුදේශ් ඔබ මේ වීඩියෝ සටහන දකින්න ඇති. එහෙම නෙවෙයි නම් ඇය කියන්නේ බොරුවක් නම් වහාම නීති මාර්ග කෙසේ වෙතත් මේ පිළිබඳ කරුණු පැහැදිලි කිරීමක් කරන්න. ඔබ මේ රට විනාශ කරන තවත් එක වෘත්තීය සමිති තරවුකරුවෙක්. හැබැයි මේ කතාව අපි දන්නේ නැහැ. ඔබ සිංහලද දෙමළද මුස්ලිම්ද කියන කතාව අදාළ වෙන්නේ නැහැ. අපි ශ්‍රී ලාංකිකයෝ එකම ජාතියක්. හැබැයි දෙමළ මුස්ලිම් වර්ගවාදී රටට එරෙහිව පාවිච්චි කරන විදිය ගැන අපි අවදියෙන් ඉන්න නිසා මේ කතාව වැදගත්. ජංගි අරගලේ පිටිපස්සේ ඇමරිකාව, ඉන්දියාව, චීනයට සමාන්තරව සහ රාජ්‍ය නොවන කළු බලල් හමුදා සහ දෙමළ මුස්ලිම් කල්ලි අන්තවාදී කල්ලි පාතාලයේ මැරයෝ එකට වැඩ කරනවා කියලා අපි කියන්න පටන් ගන්නේ බොහෝ කලක සිට. ඒ අනුව රවි කුමුදේශ්ගේ මේ අලුත් කතාව ගැන අපි වහම හොයන්න ඕන. මේ හෙළිදරව් කිරීම පුද්ගලික නැහැ. සෞඛ්‍ය සේවාව විනාශ කරලා දිගුකාලීන වෘත්තීය සමිති මාෆියාවකට රවි කුමුදේශ් සම්බන්ධ වෙලා කරමින් ඉන්න ක්‍රියාකාරකම් අපට අතිශය අදාළයි. එය පොදු ඛේදවාචකයක කතාවක්. ශ්‍රී ලාංකේය රාජ්‍ය බිඳින කළු මෙහෙයුමට ගෝටා ගෝ හෝම් හරහා රවි කුමුදේශ් සම්බන්ධයි. ඒ නිසාම මේ සංවාදය සංකීර්ණයි, බරපතලයි. ජංගි අරගලය මාරාන්තික බව සැක කරන්න තවත් ප්‍රධාන තත්වයක් අප ඉදිරියේ දැන් තිබේ. ඒ අතර කියන්න ඕන වෘත්තීය සමිතිකාරයෝ ගැන කියපු නිසා අද දවසේ හෙට දවසේ පාර්ලිමේන්තු පැත්ත පළාත එන්නේ නැතුව පාඩුවේ ඉන්නවා කියලා මෑන්ලා කියනවා. වසන්ත සමරසිංහගේ හුලම් බැහැලා පාර්ලිමේන්තුව වට කරන්න හිතාගෙන ඉන්නේ නැත් ඇති. හැබැයි ගාලු මුවදොරදී හම්බුණානේ ගුටි පූජාවක් මෑන්ට. දැන් ටිකක් මෑන් පරිස්සමෙන් තමයි වැඩ කරන්නේ වසන්ත සමරසිංහ. දැන් කියනවා අපි පාඩුවේ ඉන්නල්ලු මේ දවස් දෙක. හැබැයි රටට එරෙහිව තීරණ ගන්න එපාලු. රටට එරෙහිව තීරණ ගන්න එපා කියලා එක එකා ඔළුවේ තියාගෙන ඉන්නවා. මගේ හොරා මට හොඳයි. මගේ හොරා නොලැබුණොත් තොපිට කෙලවනවා. ඔහොම එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා කියන්නේ. කොහොම හරි හදිසි නීතිය දැන් ක්‍රියාත්මකයිනේ. හදිසි නීතිය හරහා අපට මාර සංවාදයක් තියෙනවා මේ මොහොතේ අවධානයට ගත යුතුම. පෙරේදා ජූලි 17 වෙනිදා ඉරිදා වැඩ බලන ජනාධිපතිවරයා රනිල් වික්‍රමසිංහ 22.80ට ඇලයිරක් 30 අතිවිශේෂ ගැසට් පත්‍රයෙන් රට පුරාම හදිසි නීතිය ප්‍රකාශයට පත් කෙරුවා. ඔහු එහෙම කරන්න හේතුව කියලා ඔහුට දැනෙනවා කියලා කියන්නේ රට පුරා තිබෙන තත්වයන් නිදහස් හා සාධාරණ පාර්ලිමේන්තු රහස් ඡන්දයකට හරස් වෙලා අනුප්‍රාප්තික ජනාධිපතිවරයා තෝරා ගැනීම කරගන්න බැරි වෙයි කියන සැකය. ඒ නිසා තමයි හදිසි නීතිය ප්‍රකාශයට පත් කරන්න කියලා අපිට පේනවා. එහෙම කියනවා. ඇත්තනේ එක එකා කියනවනේ අහවලාට ඡන්දේ දාලා ගමට එන්න එපා. එහෙම කියනවනේ. මොකද්ද මේ ප්‍රජාතන්ත්‍රවාදී රට ජංගි අරගලය කියන්නේ ජංගි අරගලයක්ම නෙවෙයිද? එහෙම කියන්න පුළුවන්ද? ඕමල්පේ සෝබිත මාරාන්තික ත්‍රස්තවාදී හිමි එක දිගටම කියවන්නේ. ත්‍රස්තවාදේ වපුරන මොකෝ මේ පාට්ටලි චම්පික රණවකව දැක්කනේ මතකනේ. කනපිට ගැහුවම හැදෙන ස්වාමීන් වහන්සේ.
මේ දතකට පූට්ටු වෙලා දඟලන්නේ මෑන් වෙයි කියන්නේ පාඨලි චම්පක රණවකව විධායක ජනාධිපතිවරයා හැටියට ඊළඟ කෙටි කාලය සඳහා හෝ 19 ගෙනල්ලා කියලා දැම්මොත් විධායක අගමැතිවරයා කරගන්නේ කොහොමද කියලා. අන්න එහෙමයි. ඉතින් ඒ මැදේ තමයි මේ ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳ ජංගි අරගලේ කතාව අපට කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. කොහොම හරි දැන් ඔබ දන්නවා මේ වෙලාවේ හදිසි නීතියට සමාන්තරව ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා යටතේ පොලිසිය ත්‍රිවිධ හමුදාව ස්ථානගත කරලා තියෙනවා. විශේෂ මණ්ඩලයක් පිහිටුවල ජාතික ආරක්ෂාවත් ඔවුන්ට බාර දීලා තියෙනවා. බරපතල තත්ත්වයක් නේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට අභියෝගයක් එල්ල වෙලානේ තියෙන්නේ. ජංගි අරගලකාරයෝ ඒ ගැන කතා කරනවාද? තැන් තැන්වල කෙකර ගන්නවා තමයි. හැබැයි ලොකු ප්‍රශ්නයක් ඔවුන්ට නැහැ. පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ මහයිකාට කුමා ගුණරත්නම්ට ලොකු අවුලක් නැහැ. අනිත් උන්නම් පව් පුබුදු ජයගොඩලා දුමින්ද නාගම්වල චමීර කොස්වත්තල උන් පව් වසන්ත මුදලිගේ මහා මැරයා ශිෂ්‍ය මැරයා ප්‍රශ්නයක් නැහැ. දැන් ලොකු විරෝධයක් නැහැ. හදිසි නීතිය ගැන මේ හමුදා මැදිහත් වීම ගැන ලොකු ප්‍රශ්නයක් නැහැ. තැන් තැන්වල පුංචි කෑලි කියලා දානවා ගිරව් වගේ. සජිත් ප්‍රේමදාස නිකන් නිින්දෙන් නැගිටලා වගේ සුපුරුදු පරිදි නිවේදනයක් නිකුත් කරලා කිව්වා මේ අපි මර්ධනය කරන්න හදිසි නීතිය ගේන්න එපා ඉල්ලාස් කරගන්න කියලා මෑන් කියලා දැම්මා. නීති ආධිපත්‍ය අතේ තියාගෙන තොරම්බල් කර ඉන්න ගෝටා ගෝ හෝම් නීතිඥ කල්ලිය ශ්‍රී ලංකා නීතිඥ සංගමේ ඊයේ සුපුරුදු ක්‍රමයට හදිසි නීතිය එපා කියලා හකුලා ගන්න කියලා නිවේදනයක් නිකුත් කරුවා තමයි. හැබැයි සැර බාල වෙලා ගෝටට එරෙහිව ගෙනාපු ඒ විරෝධයම නෙවෙයි. මේ විශේෂ නිවේදනයේ හරය ඒ කියන්නේ ශ්‍රී ලංකා නීතිඥ සංගමේ හදිසි නීතිය එපා කියන කතාව යට තියෙන්නේ පාර්ලිමේන්තුව තුල අනුප්‍රාප්තික ජනාධිපතිවරයා තෝරගන්න මේ මොහොතේ නීත්‍යානුකූල මතයක් විසම්මුතියක් ඇති වෙන්න පුළුවන් හදිසි නීතිය හරහා ඒවා යටපත් නොකළ යුතුයි. මේ වචන වෙනස් නමුත් අදහස එයයි සාරය හරි. മന്ത്രിවරුන්ට අනිසි බලපෑම් කිරීමත් නීති විරෝධී. අනුමත නොකළ යුතුයි. දෙපැත්තම බේරගෙන කියනවා. සාමකාමී විරෝධතා පැවැත්වීම අත්නොමතික අත්අඩංගුවට ගැනීම රඳවා ගැනීම හදිසි නීතිය භාවිත කරමින් නොකළ යුතුයි. මූලික අයිතිවාසිකම් ආරක්ෂා කළ යුතුයි. හිටපු ජනාධිපතිවරයාට ඉල්ලා අස්වෙන්න සිද්ධ වුණේ මහජන විරෝධතා නිසා. ඒ නිසා හදිස්සි නීති තත්ත්වය වහම අවලංගු කරන්න. හරියටම ගත්තොත් ශ්‍රී ලංකා නීතිඥ සංගමේ මේ කරන්නේ ගෝඨා ගෝ හෝම් කළු මෙහෙයුමේ බලහත්කාරයේ ප්‍රචණ්ඩත්වයේ ත්‍රස්තවාදයේ අනුමත කිරීම වග අපි එක දිගටම කියමින් ඉන්නවා. ජනාධිපති නීතිඥ සාලි පීරිස් කියන්නේ ඊනිය යහපාලනයේ ප්‍රධාන තරව්කරුවෙක්. ඒ ගැනත් අපි එක දිගටම කරුණු පෙන්වා දෙමින් අවධාරණය කරමින් ඉන්නේ. මේ කොන්දේසි විරහිත පෙනී හිටීම නීතිඥ කළු වලල්ලේ ප්‍රජාතන්ත්‍රවාදයට එරෙහිව අපේ ආදරණීය අම්මාට අපේ ආදරණීය මව්බිමට එරෙහිව නීත්‍යානුකූල මත සාමකාමී විරෝධතා අත්නෝමතික අත්අඩංගුවට ගැනීම මූලික අයිතිවාසිකම් ආදී තාක්ෂණික යෙදුම් සමග උපක්‍රමශීලී ප්‍රවේශයක් ලබා ගන්න මේ විශේෂ නිවේදනයේට අත්සන් කරන්නේ වෙනද වගේම සභාපති ජනාධිපති නීතිඥ සාලි පීරිස් ලේකම් ඉසුරු බාලපටපැඳි හිටපු ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ පහුගිය මැයි 6 වෙනිදා මේ විදිහටම රට පුරා හදිසි නීතිය ප්‍රකාශයට පත් කෙරුවා. ඊට කලින් අප්‍රේල් 1 වෙනිදා ආසන්න ඉතිහාසයේ දෙවතාවක් ජංගි අරගලකාරයෝ හැපි කෑ ගැහුවා. අපි මර්ධනය කරන්න එපා හදිසි නීතිය අකුල ගනිලා. ඔබට මතකද? ජනමාධ්‍ය මෙවර රනිල් වික්‍රමසිංහගේ හදිසි නීති වාර්තා කරන්නේ ලාවට වගේ නිකන් නොදැනෙන්න වගේ. ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ මේ නිවේදනයත් නිකන් ඔහි කියලා දැම්මා. නීතිඥ සංගමයත් ලොකු එෆර්ට් එකක් දැම්මේ නැහැ. නිකන් ෂේප් එකේ වැඩේ කෙරුවා. ලොකු විරෝධයක් නැහැ. එදා ගෝඨට එරෙහිව කිව්වහම ගෝඨා ක්‍රීඩකේ ස්ක්‍රිප්ට් එක තිබුණේ එහෙමයි.
ශ්‍රී ලංකා නීතිඥ සංගමය මීට වඩා වෙර දාලා අර කියන දෙපාරම විරුද්ධ වුණා. ඔබට පුළුවන් ජනමාධ්‍ය ඔස්සේ යලි මේ සියල්ල විමසා බලන්න. අදාළ වීඩියෝ සටහන් ප්‍රවෘත්ති විකාශ සියල්ල තියෙනවා. ඈතක නෙමෙයිනේ මෑතක. ඒ කියන්නේ අප්‍රේල් 1 වෙනිදා මැයි 6 වෙනිදා ගෝඨා ප්‍රකාශයට පත් කරපු හදිසි නීතිය එසනින් හකුලා ගන්න සිද්ධ වුණේ මේ මහා විරෝධය නිසා. දෙස් විදෙස් විරෝධය නිසා. විශේෂත්වය තමයි එදා ඔබ පුදුම වෙයි මතක් කරනකොට. ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිසම සභාපතිනිය විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු වරිය රෝහිණී මාරසිංහ දැඩි කනස්සල්ලෙන් කියලා නිවේදනයක් කෙරුවා. ගෝඨාගේ හදිසි නීතිය ගැන දැඩි කනස්සල්ලෙන්. ඒ විතරක් නෙවෙයි. ජනාධිපති ලේකම්වරයා ගාමිණී සෙනරත් සේදර ආරක්ෂක අමාත්‍යාංශ ලේකම්වරයා ජෙනරල් කමල් ගුණරත්න පොලිස්පති IGP CD වික්‍රමරත්න කැඳෙව්වා කොයිබටද ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිසමට. මොකෝ මේ හදිසි නීතිය ප්‍රකාශයට පත් කෙරුවේ කියලා අහන්නේ. ඊට පස්සේ ඇය නියෝගයක් දුන්න වහම හකුලා ගන්න කියලා. හදිසි නීතිය ඉවරයි. ශ්‍රී ලංකා නීතිඥ සංගමේ සභාපතිවරයා ජනාධිපති නීතිඥ සාලි පිරිස අපි දැන් මේ කතා කරන කතානායකයා දඟර නැටුම් නැටුවා. ගෝඨගේ දේවතාවෙම හදිසි නීති රෙගුලාසි අවලංගු කරන්න. ඒ විතරක් නම් මද යුරෝපා සංගමේ CPA ඒ කියන්නේ විකල්ප ප්‍රතිපත්ති කේන්ද්‍රය ඇමරිකානු තානාපතිවරිය ජූලි චුන් එක දිගටම විශේෂ නිවේදන නිකුත් කෙරුවා. මර්ධනය වාන නෙවෙයි ඉංග්‍රීසි භාෂාවෙන් තිබුණේ ප්‍රජාතන්ත්‍රවාදයේ තමයි ඕන වහම හදිසි නීතිය අවලංගු කරනු කියලා හිටපු ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂට බල කෙරුවා. ගෝඨාභය රාජපක්ෂ අවලංගු කෙරුවා. ක්‍රීඩාව එයයි. ස්විට්සර්ලන්ත තානාපතිවරිය වරයා ඩොමිනික් ෆර්ග්ලර් කැනේඩියානු මහ කොමසාරිස් වරයා ඩේවිඩ් මැකිනොන් බ්‍රිතාන්‍ය මහ කොමසාරිස් වරිය සාරා හූල්ටන් නෝර්වේ තානාපති වරයා ට්‍රයින් ජෝනාලි එස්කැඩෙල් එක්සත් ජාතීන්ගේ නේවාසික සම්බන්ධීකාරක හැනා සිංග හැම්ඩි ඔවුන් එක දිගටම කිව්වා හදිසි නීතිය වහම අවලංගු කරන්න අපිට ඒක සෙල්ලම් දාන්න එපා. අර කොල්ලන්ට අරගල කරන්න දෙන්න මානව හිමිකම් උල්ලංඝනය කරන්න එපා. 70 ව්‍යවස්ථාවෙත් තියෙනවා. හරිනේ. ව්‍යවස්ථාවේ අයිතියක් ජංගී අරගලට ඉඩ දෙන්න කියලා. මාර කෙලියක් කොයි? ඒ විතරක් නෙවෙයිනේ. කවුදෝ කියලා ත්‍රිනිකායක මහා නායක හිමිවරුත් කිව්වා හදිසි නීතිය අහෝසි කරන්න කියලා. අවලංගු කරන්න කියලා. උන්වහන්සේලා දන්නේ මේ වළඳන්න පුළුවන් දානයක්ද කියලාවත් හදිසි නීතිය කියන්නේ. එහෙම කිව්වා. දැන් ඔය සියලු සෙල්ලම් මැද්දේ පක්ෂ නායකයෝ මොනවද නොකළේ? හදිසි නීතිය මේ දැන් අවශ්‍ය කරේ නැත්නම් අපි මරාගෙන මැරෙනවා කියන මට්ටමක් තමයි තිබුණේ. අනුර කුමාර සෙලෙන්ස්කි දිසානායක, කුමාර ගුණරත්න, සජිත් ප්‍රේමදාස, පාඨච්චම්පි කරනවක ඇතුළු හැම පරයෙක්ම පරට්ටියක්ම මහයවෝ විරුද්ධ වුණා ගෝඨා දාපු හදිසි නීතියට. දැන් මීක් නැහැ. මී කිව්වත් ඇහෙන්නේ නැහැ. මාර කෙලියක් කොයි? දැන් මේ සියල්ල මැද්දේ තිබෙන ජංගි අරගලේ කතාවේ ස්වභාවය ඔබ වටහා ගත යුතුයි. ඇයි මෙහෙම කරන්නේ? 69,24,255ක සමස්තයෙන් 52.25ක ප්‍රතිශතයක් ජනමතය ජනතා පරමාධිපත්‍ය විනාශ කර ජංගි අරගලකාරයෝ එදා ආරක්ෂා කරන්න අවශ්‍ය නිසා මේ කළු වලලු එකට එකතු වෙලා හදිසි නීති ප්‍රකාශයට පත් කරන්න දුන්නේ නැහැ. උන්ට නිදහසේ වැඩේ කරගන්න දුන්නා. කාටද? ජංගිකාරයින්ට. මෙදා ශ්‍රී ලාංකේය රාජ්‍ය බිඳින්න දෙවන අධීර හැටියට අනුප්‍රාප්තික ජනාධිපතිවරයෙක් තෝරගෙන කළු ක්‍රියාන්විතයට තෝරගෙන තියෙන්නේ රනිල් වික්‍රමසිංහ. එදා
ගෝඨාගේ හදිසි නීතිය ශ්‍රී ලාංකීය රාජ්‍ය බිඳින ගෝඨා go home ජංගි අරගලය වෙනුවෙන් නම් මෙදා රනිල්ගේ හදිසි නීතිය ශ්‍රී ලාංකීය රාජ්‍ය බිඳින ගෝඨා go home ජංගි අරගලයට එරෙහිව යම් නැගිහිටීමක් සිද්ධ වුණොත් අන්න එය මර්ධනය කරන්න. හරිනේ. හදිසි නීතිය එදා එක විදිහකට මෙදා තව විදිහකට. දැන්වත් ඔබට මේ ජංගි අරගලයේ බොරුව තේරෙනවද? චින්තන ධර්මදාස ජංගිය ගැලෙව්වට පස්සේ ඉතිරි වන නිර්වත ගැන අදහසක් තියෙනවද? දැන් බලන්න. කැපිටල් මහරජාගේ කොහුවල නිවුස් ෆස්ට් කුස්සියේ විලාපය ඇහෙනවද? මොකෝ රනිල් වික්‍රමසිංහ විලාපය නැවතුවද? නෑ. මේ ගෝඨගේ රනිල්ගේ ප්‍රශ්නයක් නෙවෙයි කොල්ලනේ කෙල්ලනේ. තේරුම් ගන්න කියන්නේ මහයුන්ට කියලා වැඩක් නෑ. උන් කුරෝල් වෙලා ඉන්නේ ඔලු හේදිලා ගිහිල්ලා. උඹලා තේරුම් ගනින්න මේ ස්ක්‍රිප්ට් එකක්. ගෝඨ වෙනුවට රනිල් දාලා එච්චරයි. සරලයි. හරිනේ. දවසේ ඉතිරිය අපි විමර්ශනය කරමු. සිදුවන්නේ කුමක්ද කියලා බලාගෙන ඉමු. මොකක් සිද්ධ වුණත් මොකා ඊළඟ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා වුණත් සිද්ධ වෙන්නේ මේ වැඩේමයි. ඒ නිසා ඔබ දන්න කියන හැමෝටම දොරින් දොර පණිවිඩයක් අරගෙන යන්න. මොකද්ද පණිවිඩය? අතිශය වැදගත් පණිවිඩයක්. ඕන කෙලියක් කරපල්ලා ඕන එකක් රට පාලනය කරගනින්න අපි උඹලට රට පාලනය කරන්න හැටි කියලා දෙන්නම්. අපි නියම අරගලය කරන්නම්. මේ ජංගි අරගලය නෙවෙයි. හැබැයි 70ට ව්‍යවස්ථාවට අත තියන්න එපා. එච්චරයි. ව්‍යවස්ථාමේ වෙනසකට අපි යා යුතු නැහැ. 19ත් එපා 21ත් එපා 22ත් එපා අපි රට පාලනය කරපල්ලා අපි මහ ජනතාව හැටියට ප්‍රජාතන්ත්‍රවාදය තුළ of the people by the people for the people ක්‍රමයට බලපෑම් කරන්න. එච්චරයි. මේ නීතිඥවරු අත්අල්ලගෙන කරන්න ඕනේ මේ වැඩේ. උදාහරණයක් විදිහට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති ධුරයෙන් අස් කරවන්න මෙච්චර පිස්සු කෙලින්න ඕනේ නැහැ නේ. ජංගි අරගල මොකටද? දෝෂාභියෝගයක් ගේන්න තිබ්බනේ. ඒක පරේක් පරට්ටියක් ඉගෙන කල්පනා කරුවද නැහැ. ඇයි බොරු මේ රාජ්‍ය බිඳින කුමන්ත්‍රණයක්. ගෝඨාට විරුද්ධ වැඩක් නෙමෙයි. ඊළඟට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා කිව්වනේ හරි ආණ්ඩු බාර ගන්න කියලා. සජිත් ප්‍රේමදාසට අපි කිව්වේ වඩා හොඳයි කියලා ත්‍රස්තවාදයේ නායකත්වය දෙන ඒ මොහොතේ අතිශය අදාළ චරිතය අනුර කුමාර සෙලෙන්ස්කි දිසානායකව අග්‍රාමාත්‍ය ධූරයට පත් කරන්න කියලා. ජනාධිපතිවරයා ඉඩ දීලා බලාගෙන හිටියන්නේ පාර්ලිමේන්තුවේ බහුතර විශ්වාසය සනාථ කරලා ආණ්ඩුව කරන්න. එච්චරයි. ඒ වගේ තත්ත්වයක් ඇති වුණා නම් ජනවරම එහෙමම තියෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී රැකෙනවා. ජනතා පරමාධිපත්‍ය ස්ථාවර වෙනවා. ගෝඨා ඉන්නවා. සජිත් හරි අනුර හරි ආණ්ඩුව කරනවා. ඔවුන්ගේ කැබිනට් මණ්ඩලයක් ජංගි අරගලකාරීන්ගේ ඔය කියන ඇක්ෂන් ප්ලෑන් එක නෙවෙයි ඇත්ත ප්‍රජාතන්ත්‍රවාදී ඇක්ෂන් ප්ලෑන් එකක්. ඒ වැඩේ කෙරුවේ නැත්තම් අන්න මහ ජනතාව බලපෑම් කරනවා. මේ ජංගි ක්‍රමයට නෙවෙයි ඇත්තට බලපෑම් කරනවා ජනාධිපතිවරයාට ගෝඨාභය රාජපක්ෂ මිස්ටර් ප්‍රෙසිඩන්ට් මේ වැඩේ කරගෙන යන්න දෙන්න සෙල්ලම් දාන්න එපා. අනේ එතකොට ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ මොනව කරන්නද? මුළු පාර්ලිමේන්තුවම එක පැත්තක් මහ ජනතාව සම්පූර්ණයෙන් මේ පැත්තේ කෙරෙන්නේ හොඳ වැඩක් හැමෝම එකතු වෙලා රට ගොඩ දානවා. බලන් ඉදි රට ගොඩ නැගෙනවා. කරන්න පුළුවන් දේවල් නොකර දැන් මේ කරන්නේ ජංගි අරගලය හරහා. ඒ නිසා ඔබ දොරින් දොර පණිවිඩය රැගෙන යන්න. ව්‍යවස්ථාවට අත තියන්න එපා. ස්වාමින් වහන්සේලාට කියන්නේ මෙන්න වැන්දා. විවස්ථා සංශෝධන ගැන කතා කරන්න එපා. රනිල් හදන්නේ මේ මැද්දේ 19 ගෙනල්ලා ගේම දීලා වැඩ ඉවර කරන්න. කරන්න දෙන්න නම් එපා. හරිනේ. අපි හැමෝම අපේ ආදරණීය අම්මා වෙනුවෙන් එකට වැඩ කරමු. පුළුවන්. Yes we can.